Hello everyone. ඉතින් ඔන්න අදත් තව මිනි ව්ලොග් එකක්. උදේම නැගිටලා ජනෙල් ටික එහෙම ඇරලා මං පාඩම් කරන්න ගත්තා. මොකද මේ දවස්වල මට මාස්ටර්ස් වල ෆයිනල් එක්සෑම්ස්. පිස්සු හැදලා වගේ ඉන්නේ ළමයි. ඉතින් ඒ හින්දා තමයි මේ පිස්සුවෙන් ඔය පාඩම් කරන්නේ. ඊට පස්සේ මට දැන් යාළුවෙක් ඉන්නවා. මෙයාගේ නම කපු. මෙයාටත් උදේම කන්න දීලා මං ඊට පස්සේ ඔෆිස් යන්න රෙඩි වුණා. මොකද වෙලා යනවනේ නැත්තම්. චූටි මේකප් එකකුත් දාගෙන තිරි පිටි ගාලා ඔෆිස් යන්න රෙඩි වුණා. මේ දවස්වල මං ආසම ලිප් ක්‍රීම් එක තමයි කොෆි එක CCUK එකේ. ඊට පස්සේ මලිති ආවා. මලිතිත් එක්ක වෙහිකල් එකේම ගියා. ඒ කරලා ඉවර වෙලා ඉතින් ගියපු වෙලේ ඉඳන් වැඩ තමයි. ඔෆිස් එකේ තිබ්බ වැඩ ටික පටන් අරගෙන තිබ්බ මේල්ස් ක්ලියර් කරලා තියෙන පෙන්ඩින් වැඩ ටික බලලා මොනවාද අද දවස ඇතුළත කම්ප්ලීට් කරන්න තියෙන ටාස්ක් ටික බලලා වැඩ ටික පටන් ගත්තා. ඊට පස්සේ අපිට සමෝසා හම්බුණා. ඒකලා තව හම්බුණා මිදි. ඉතින් මේවත් කකා අපි වැඩ කර කර තමයි හිටියේ. ඇත්තටම වැඩ කරද්දි කන්න මොනවා හරි තියෙනවා නම් හොඳයි. ඉතින් ඒ එක දිගටම වැඩ කරන්නත් බෑනේ, අමාරුයිනේ. ඒ හින්දා ඉතින් අපි ඔය තියෙන දේවල් කකා බිබී ඉන්නවා අපි. ඇත්තටම ඔය චිප්ස් අනම් මනම් වලට පුරුදු වෙලා හිටියේ. ඒ වුණාට දැන් ඒවට වඩා දැන් අපි පොඩ්ඩක් මේවා කන්නත් බලනවා. ඊට පස්සේ ඉතින් මගේ වැඩ ටික කරලා ඉවර වෙලා ඔෆ් වෙලා මං ගෙදර ආවා. මේ දවස මට ඇත්තටම හරිම දුක දවසක්. මොකද මගේ ෆ්ලැට්මේට් එදා යනවා. ඉතින් එයත් එක්ක හිටපු අන්තිම දවස රෑ එයත් එක්ක කෑම කෑවා. ඊට පස්සේ මං එයාට චූටි ගිෆ්ට් එකක් දුන්නා. ඉතින් අපි දෙන්නා රෑ ටිපි ටිප් එකක් කකා කයියක් දාගෙන ඉඳලා නිදා ගන්න ගියා. See you with another mini vlog.